ශ්‍රේෂ්ඨ මනුස්සයෝ රොෂාන් මහනමලා, අර්ජුන රණතුංගලා, හරි හසාන් තිලකරත්නලා හැබෑවටම හැබෑවටම මේ මිනිස්සුන්ට මේ රට පිළිබඳව හැඟීමක් තිබුණා. අසංක ගුරුසිංහලා හරි රට වෙනුවෙන් බෝල ගහපු මිනිස්සු. ඉස්සර අඩුම තරමේ අවසන් හතර දෙනාටවත් ආවා, සෙමි ෆයිනල්වත් ආවා. අපේ රට එහෙව් රටක් නේ. හැම ලෝක කුසලානකදීම ඕස්ට්‍රේලියාවට අභියෝගයක් කරේ ශ්‍රී ලංකාව. අද මේ මුන් මේ සල්ලි වලට අපේ රටේ ක්‍රිකට් හදන අපි ආදරය කරන ක්‍රීඩාව. 96 94 චන්ද්‍රිකා 96 වර්ල්ඩ් කප් එක ගෙනාවා. 2014 ලසිත් මාලිංග වර්ල්ඩ් කප් එක ගෙනාවා. හරි. ඔය රට වෙනුවෙන් ලසිත් මාලිංග රට වෙනුවෙන් ක්‍රිකට් ගහපු මිනිස්සු. අර පවන් රත්නා අලුතෙන් ආපු කොල්ල අවසානයට එව්වේ. අපේ රටේ තරම් දක්ෂයෝ නෑ. මුන් දක්ෂයන්ට තැන දෙන්නේ නෑ. මුන් සුදුස්සන්ට තැන දෙන්නේ නෑ. බංගලි කාරයෝ හරි එනවා. බංගලි, ඇෆ්ගනිස්තාන්, සිම්බාබ්වේ. දැන් සිම්බාබ්වේටත් පරාදයි. හරි. බාල ටීම් එකක් එනවා අයර්ලන්තේ හරි එනවා ගහනවා. ඔන්න නියමයි. ඉන්දියාවට ගියා කනවා. ඕස්ට්‍රේලියාවට මැච් දෙන්නෙත් නෑ. දකුණු අප්‍රිකාවෙන් කනවා. හරි. නව සීලන්තෙන් කනවා. පාකිස්තානෙන් කනවා. මොනවා හරි පොඩි ටීම් එකක් අහු වුණාම අන්නේ පොඩි ටීම් එකට තලා ගත්තම හෙන වීරය. උන්ට ඒක ඇති. පොඩි ටීම් එකට ලකුණු 100ක් ගහපුවම හරි ඉන්න පුළුවන්. මොන ක්‍රිකට්ද මේවා? අපේ රටේ ඕන තරම් දක්ෂයෝ ඉන්නවා.